සමහර වෙලාවට එක වෙබ්සයිට් එකකින් ඉඳන් තවත් වෙබ්සයිට් එකකට බ්ලොග් පෝස්ට් මාරු කරන්න වෙන අවස්ථා අපිට එනවා. මේ වෙලාවට WordPress වල built in දීලා තියෙන export feature එකේ තියෙන ප්‍රශ්නයක් තමයි images හරියට අනිත් site එකට import වෙන්නේ නැති එක. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට දැනගන්න පුළුවන් කොහොමද නිවැරදිව images උත් එක්කම බ්ලොග් පෝස්ට් එක site එකකින් ඉඳන් තවත් site එකකට යවන්නේ කියලා. මෙන්න මේ වෙබ්සයිට් එකේ තියෙන බ්ලොග් පෝස්ට් එක මම මෙන්න මේ වෙබ්සයිට් එකට දැන් ඔයාලට මයිග්‍රේට් කරලා පෙන්නන්න. ඔයා කරන්න ඕනේ ඔයාගේ ඔරිජිනල් පෝස්ට් තියෙන වෙබ්සයිට් එකට ඇවිල්ලා ඒකේ add new plugins වලට යන්න. ඊට පස්සේ සර්ච් කරන්න export media with selected content කියලා. එතකොට අපිට මෙන්න මේ plugin එක බලා ගන්න පුළුවන්. මේ plugin එක install කරලා activate කරගන්න. හරි. දැන් අපි බ්ලොග් පෝස්ට් එක export කරන්න tools වලට එන්න. ඊට පස්සේ export කියලා option එකක් තියෙනවා. ඒකට එන්න. මෙතනින් ඔයාලට select කරන්න පුළුවන් මොනවද ඔයාලට export කරන්න අවශ්‍ය කියලා. අපිට ඕනේ දැන් blog post නිසා මම blog posts කියන එක උඩ click කරනවා. ඊට පස්සේ මෙතනින් අපිට කියන්න පුළුවන් මොන category එකේ ඒවද, මොන author ගේ ඒවද, ඒ වගේම time period එකක් දෙන්න පුළුවන්. මෙන්න මේ කාලේ නම් මේ කාලට විතරක් තියෙන post තමයි අපිට export කරන්න ඕනේ කියලා. මෙතනදී මම all කියන එක දෙනවා. ඊළඟට අපි අර plugin එක install කරන්නේ ඒ plugin එකෙන් මෙන්න මේ option එකත් ඔයාලට හම්බෙලා තියෙනවා. මේක අපි install කරේ මේකෙන් අපිට make sure කරන්න පුළුවන් මේකේ තියෙන images උත් නිවැරදිව export වෙනවා කියලා. මෙතන export media with selected content කියන එක ටික් කරලා download export file කියන එක දෙන්න. එතකොට මේ විදිහට XML file එකක් download වෙනවා. දැන් ඔයා යන්න ඔයාට මේ blog post ටික import කරගන්න ඕන site එකට. මට ඕන මෙන්න මේ site එකට import කරගන්න. එහෙනම් මම මේ site එකේ tools import කියන එකට එනවා. ඊළඟට WordPress කියන එක install now දෙනවා. ඊළඟට run import කියන එකට click කරන්න. දැන් ඔයාලා download කරගත්ත XML file එක මෙතනට ලබා දෙන්න. ඊළඟට upload file and import. මෙතනින් අපි මේ අලුත් වෙබ්සයිට් එකේ ඉන්න user කෙනෙක්ව select කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන download and import file attachments කියන එකත් ටික් කරලා submit දෙන්න. මේකට පොඩි වෙලාවක් අරගන්න පුළුවන්. මුකුත් කරන්න එපා. ඒකට import වෙන්න වෙලාව ලබා දෙන්න. හරි. import වෙලා ඉවරනහම මේ විදිහට වාට message එකක් බලා ගන්න පුළුවන්. දැන් අපි ගිහිල්ලා බලමු මේ site එකේ front end එකට. මම refresh කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ කලින් වෙබ්සයිට් එකේ තිබ්බ blog post මේ අලුත් වෙබ්සයිට් එකට import වෙලා තියෙනවා. විශේෂත්වය තමයි මේ thumbnail images import වෙලා තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. අපි අර plugin එක use කරේ නැත්නම් ඒවා import වෙන්නේ නැහැ ගොඩක් අවස්ථාවලදී. අපි post එක ඇතුළට ගිහලා බලුවොත් content ඔක්කොම import වෙලා තියෙනවා. අපි ඔයාලට මෙතන පේනවා මේ images දෙක import වෙලා නැහැ. මේකට හේතුව ඇත්තටම මේ plugin එකේ issue එකක් නෙමෙයි. අපි බලුවොත් original post එකට ගිහිල්ලා මේක තමයි post එක. මේ විදිහට images දෙකක් තියෙනවා. හැබැයි මම මේක edit post කියන එකට આવොත් මේ images use කරන්න මේ වෙබ්සයිට් එකේ යාලා පාවිච්චි කරලා තියෙන්නේ cadence blocks එකෙන් දෙන content section rows images cadence blocks plugin එකෙන් දෙන ඒවා default gutenberg එකෙන් දෙන ඒවා නෙමෙයි. නමුත් අපි මේ blog post import කරපු වෙබ්සයිට් එකේ use කරලා තියෙන්නේ cadence blocks කියන block plugin එක නෙමෙයි වෙන plugin එකක් pages හදන්න. එතකොට මේකේ cadence blocks නැහැ. ඒ නිසා තමයි මේ ප්‍රශ්නේ ඇති වෙලා තියෙන්නේ. ඉතින් මම ඔයාලට recommend කරනවා ඔයාලා blog post ලියද්දී ඔයාලා use කරන page build එක පාවිච්චි කරන්න එපා. default gutenberg edit එක පාවිච්චි කරන්න. ඔයා use කරන්නේ cadence blocks වෙන්න පුළුවන්, spectra blocks වෙන්න පුළුවන්, එහෙම නැත්නම් generate blocks වෙන්න පුළුවන්. එහෙම නැත්නම් element වගේ page build එකක් වෙන්න පුළුවන්. blog post ලියද්දී ඒවට use කරන්න එපා ඒ page build එක. pages හදන්න, templates හදන්න විතරක් ඒවා පාවිච්චි කරන්න. මොකද මේ වගේ import export කරන්න වුණොත් එහෙම ඒක ප්‍රශ්නයක් වෙනවා. ඔයා import කරන වෙබ්සයිට් එකේ අර export කරපු site එකේම page build එක නෙමෙයි නම් පාවිච්චි කරන්නේ. මම හිතනවා ඔයාලට ඒක පැහැදිලි කියලා. ඉතින් මේ විදිහට ඔයාලට එක site එකේ නම් තව site එකකට blog post import කරගන්න පුළුවන් images උත් එක්ක. මේකෙන් තම මොනවා හරි ප්‍රශ්න දෙනවා පහලින් comment කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට screen options ගැන කතා කරලා තියෙනවා. මේ ගැන කීප දෙනෙක්ම මගේ ප්‍රශ්න අහලා තිබ්බා. ඒක මම මේ වීඩියෝ එක කරේ.